ඉතින් කෑම්පින් කරන පිස්සෝ වෙනුවෙන්ම ගෙන අප වීඩියෝ එකක් ගයිස්. මේක මම ඔයාලට විනාඩියෙන් පෙන්නන්නම් මෙතන තියෙන දේවල් ගැන. ඉතින් මම මේ ඩිරාම්ස් වලින් දාන හැම ගාණක්ම 89 වැඩි කරලා බලන්න ලංකාවේ රුපියල් වලින් ගාන ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් මේක ඩිරාම් 20යි. මේ විදිහට පැක් කරගන්න පුළුවන් මේක තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ෆයර් ලයිටර් ලික්විඩ් එකක් ගයිස්. චාකෝල් ඇවිලෙන්නේ නැත්තම් මේකෙන් ටිකක් දාන්න හොඳට ඇවිලෙනවා. ඉතින් ඒක එකක් ඩිරාම් 12යි. ඒ වගේ අයිටම් එකකුත් තියෙනවා. මෙන්න තියෙනවා කියුට් එකක්. මේකත් සුපිරි. මේක ඊට වඩා සුපිරි. මේ තියෙන්නේ චාකෝල් ඇවිලෙන්නේ නැති වුණාට පස්සේ කටින් පිමින් බෑන් හැමදෙස්සම ඉතින් මේක යූස් කරන්න පුළුවන් අපිට හුලං ගහන්න. ඉතින් බාබකියු දාද්දි හැමතැනම ගා ගන්න නැතුව වැඩේ කරන්න නම් මෙන්න ඒප්‍රන් එක. වැඩේට හරියන ඔක්කොම ටික මෙතන තියෙනවා. ඉතින් බලන්න මේක රෝදක් තියෙනවා. මෙන්න තියෙනවා ගෑස්. මෙන්න තියෙනවා ලිපක්. ගෑස් එක මෙතෙන්ට සෙට් කරලා මෙතනින් හත්තු කරන්නයි තියෙන්නේ. ඉතින් ඒකට මෙන්න මේ වගේ බොක්ස් එකකුත් එනවා. මෙන්න තියෙනවා චාකෝල්. ඉතින් මේක ගයිස් කැම්පින් කරද්දී මදුරුව කරනවා නම් මේකෙන් ටිකක් දාලා පත්තු කරලා මෙන්න මේ වගේ තිබ්බනම් මදුරු කරදරෙත් ඉවරයි. ඉතින් ඔයාලා ගිනි මෙලයක් ගහනවා නම් මෙන්න මේ වගේ හොඳයි සරලයි. ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. කැම්පින් යනවා නම් මෙන්න මේ වගේ හදාගෙන යන්න. මේ තියෙන්නේ දර. ඉතින් කැලේ හිටියා කියලා නෑ සැපට නිදියන්න ඕන නම් මේ වගේක් ගන්න. හොඳට නිදියන්න පුළුවන්. කැලේ වුණත් අත දිග ඇරලා. මෙන්න මේක නම් හොඳටම වටිනවා. කැලේ අතරමං වුණත් හොඳට මැති මේ ටික ජීවත් වෙන්න. පිහිටික තියෙනවා. ඒක තමයි මේකත්. ඕන තැනක අරගෙන යන්න හරිම පහසුයි. මේ වගේ එකක් මේ වගේ ගෙදරකට හොඳයි. මේ ඔක්කොම ඉතින් ගෙවල් වලට තමයි හොඳ. මට මතක් වුණේ කෝපි කඩේ අර ලිප තේ හදන ලිප. මෙහෙම අරින්න තියෙන්නේ. ඉතින් මේක මොකක් කියලා හිතන්නේ පුටුවක්. මෙන්න මෙතෙන්ට ඇඟිල්ල දාලා මෙන්න මේක උස්සන්න තියෙන එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට හදා ගන්න පුළුවන්. මෙන්න තියෙනවා පන්දංග. මෙතනින් තමයි පත්තු කරගන්න තියෙන්නේ. පත්තු කරලා වැල්ලේ ගහන්නයි තියෙන්නේ. මේවත් ඉතින් ගෙනියන්න පුළුවන් නම් කැම්පින් එකකට මාරු. සැපට ඉන්න පුළුවන්. අනිත් එක තමයි මේක. ගෙනියන්න පොඩ්ඩක් අමාරුයි හැබැයි මාරු. මේකත් ඒ වගේම තමයි. බලන්න මේ අයිටම් එක. මෙන්න මෙතන හුලං ගහන්නත් පුළුවන්. හුලං මෙතනින් පිමින්න පුළුවන්. මේ කරපන් විතරයි තියෙන්නේ. හුලං ටික මෙතනින් එනවා. ලස්සනට චාකෝල් ටික ඇවිලෙනවා. කාන්තා පාර්ශවයට ඉතාම වටින දෙයක් තමයි මේ තියෙන්නේ. changing rooms. ඒක ඇකලුවට පස්සේ මෙන්න මේ වගේ ඉඩක් තමයි ඒකට යන්නේ. මෙන්න තියෙන අගල බොක්ස් එකක්. දවස් 3කට වැඩිය අයිස් එක තියාගන්න පුළුවන් මේක ඇතුලේ. ඉතින් මේ තියෙන්නේ folding shopping cart එක. ඉතින් ඒක ඕපන් කරපුවාම මෙන්න මේ වගේ ස්පේස් එකක් වලට ගන්න පුළුවන්. හරි cute ice box එකක් තියෙනවා. ලීටර් 5යි. මේක නියමයි. දැන් අනිත් එක. ඉතින් මේකත් මරු ගයිස්. මේකේ තනිකරම මේ බොක්ස් එක ඕපන් කරලා බොක්ස් එක ඕපන් කරලා සිම්පල් බාබකියු එකක් දාගන්න පුළුවන්. මම හිතන්නේ ඒක දවසයි යූස් කරන්න පුළුවන්. හරියට නේ අපේ අර CR පොතක සයිස් එක තමයි. මෙන්න තියෙනවා අවශ්‍යම බරු ටික. ඉතින් මේකත් මරු ගන්න. මෙන්න තියෙනවා ගෑස් ලිපක්. මේක ප්ලාස්ටික්. මෙතෙන්ට තමයි ගෑස් එක ෆික්ස් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් අපිට වැඩේ කරගන්න පුළුවන්. මෙන්න තියෙනවා පුටු. මේවා කිලුවට පස්සේ මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මෙතනින් අල්ලගත්තා යන්නයි තියෙන්නේ. ඒක 1699යි. ඉතින් මේකේ 10 දෙනෙකුට නම් නිදහසේ හිටියා ඒක. මෙන්න තියෙනවා පුටු. පුටු ඇකිලුවට පස්සේ ගන්න විදියට තමයි තියෙන්නේ. එහෙනම් වීඩියෝ එක බලපු හැමෝටම ජය වේවා පරිස්සමෙන් ඉන්න.